දවසක් වේවා ඔබ සියලු දෙනාට. අදත් අප එකතු වෙලා ඉන්නේ අපේ Sky Architec YouTube channel එකත් එක්ක. අදත් අපි අරන් ආවා ලස්සන පුංචි නිවසක නිවස් සැලැස්ම. මේ වර්ගඩි 950ක නිවසක්. බිම් මහල වර්ගඩි 500කුත් පළමු මහල වර්ගඩි 450කිනුත් සමග්ගිත වෙනවා. මේ අපිට කුඩා ප්‍රමාණයේ විලා එකක් Anex එකක් විදිහටත් නිර්මාණය කරගන්න පුළුවන්. අපි මුලින්ම මෙහි බිම් මහලේ ෆ්ලෝ ඇරේන්ජ්මන්ට් එක සකස් වෙලා තියෙන ආකාරය බලමු. මෙහි ඉදිරිපසින් කුඩා ප්‍රමාණයේ වැරැන්ඩ් එකක් පිහිටලා තිබෙනවා. එතනින් තියෙනවා නිවසට ඇතුළු වෙන නිවසේ ප්‍රධාන දොර. එයින් කෙලින් ඇතුළු වන්නේ නිවසේ ලිවිං ඒරියා එකට. එය වර්ගඩි 220කින් සමන්විත වෙනවා. එම ලිවිං ඒරියා එකෙන්මයි අපි ඉහළ මාලයට ගමන් කරන තරප්පු පෙළ පිහිටලා තියෙන්නේ. එතනින් අපි කෙලින්ම පිවිසෙන්නේ නිවසේ ඩයිනින් ඒරියා එකට සහ පැන්ට්‍රි ඒරියා එකට. එහි අපි එක කොටස ඩයිනින් ටේබල් එක තබා ගැනීමට හැකිවන ලෙස එහි අනෙක් කොටස පැන්ට්‍රි එකක් ලෙස නිර්මාණය කර තිබෙනවා. ඉන්පසු තිබෙනවා නිවසේ පහත මහලේ බාත්රූම් එක. එය අපි කොමන් බාත්රූම් එකක් විදිහට තමයි නිර්මාණය කරලා තියෙන්නේ. මේ ආකාරයට තමයි නිවසේ පහත මහලේ ෆ්ලෝ ඇරේන්ජ්මන්ට් එක සකස් වෙලා තියෙන්නේ. දැන් අපි බලමු මේ නිවසේ ඉහළ මහලේ ෆ්ලෝ සැලැස්ම. නිවසේ තිබෙන නිදන කාමර දෙකම අපි නිර්මාණය කරලා තිබෙන්නේ ඉහළ මහලේ. මේ ඉහළ මහලේ කුඩා ප්‍රමාණයේ ලොබි එකකුත් නිර්මාණය කරලා තියෙනවා. මෙතන තියෙනවා අපේ පළමු නිදන කාමරය. ඒ වර්ගඩි 105කින් යුක්ත වෙනවා. ඒ වගේම එහින් ඉදිරිපසට බැල්කනි ඒරියා එකකුත් නිර්මාණය කරලා තිබෙනවා. මෙතන තිබෙනවා අනෙක් නිදන කාමරය. ඒ වර්ගඩි 110කින් සමන්විත වෙනවා. මෙම නිදන කාමර දෙක සඳහාම අපි ඇටච් බාත්රූම් එකක් නිර්මාණය කරලා තිබෙනවා.